හරි අපි පටන් ගමුනේ. අ, මං කියන එක පොඩ්ඩක් ඇහෙනවද කියලා පොඩ්ඩක් අපේ chat එකට දාන්න පුතේ. මං කතා කරන්නේ හොඳට ඇහෙනවද කියලා. මං කතා කරන්නේ ඔයාලට හොඳට ඇහෙනවද කියලා. ඔයාලා ළමයි දාන්න chat එකට. පැහැදිලිව මං කතා කරන එක ඇහෙනවද? ආ හරි. අපි යන් අද පාඩමට අද අපි කතා කරන්නේ අධ්‍යාපන මනෝවිද්‍යාව කියන විෂයේ ඉගෙනුම සහ ඉගෙනුම් න්‍යායන් කියන අපිට පාඩම් කොටස තමයි අද කතා කරන්න තියෙන්නේ. අපි දැන් මේ වෙනකොට කතා කරලා තියෙනවා අධ්‍යාපන මනෝවිද්‍යාව හැඳින්වීම කතා කරලා තියෙනවා. දැන් මේ ඉගෙනුම පාඩමත් අපි කලින් කරපු පාඩමක් සම්බන්ධ වෙච්ච අය ඇති. ළමයි ඉල්ලීමක් තමයි ආයි කරේ. අධ්‍යාපන මනෝවිද්‍යාව හැඳින්වීම කරා අපි පුද්ගල සංවර්ධනය කරා ප්‍රජානන සංවර්ධනය ඊට පස්සේ පෞරුෂය ඉගෙනුම කරලා තියෙනවා. හරි. දැන් අපිට ඉතුරු වෙලා තියෙන්නේ විශේෂාර්ථ සහිත ලම් තියෙනවා සදාචාර කියන පාඩම තියෙනවා පෙළඹවීම තියෙනවා. එතකොට මේ පාඩම් ටික කරාට පස්සේ අපිට රචනා ප්‍රශ්නේ සම්පූර්ණයෙන්ම ඉවර කරගන්න පුළුවන්. හරි. අද අපි කතා කරමු මේ අධ්‍යාපන මනෝවිද්‍යාව කියන එකේ ඉගෙනුම සහ ඉගෙනුම් න්‍යායන් කියන කොටස. දැන් මේ කොටස ගොඩක් අයට මේ න්‍යායන් ටික හින්දා අමාරුයි කියලා ගොඩක් අය කියනවා. ඒත් නෑ මේක හරි සරල දෙයක්. මේ වෙලාවෙම ඔලුවට දාගන්න. මේකෙන් අර මේ මෙච්චර ගැඹුරින් අධ්‍යයනය කළා ඒ කියන්නේ දැනුම හොයාගෙන යන්න ඕනේ නැහැ. අපිට දැන් මේ පේපරේ ප්‍රශ්න අහන රටාවක් තියෙනවා. ඒ විදිහට දැනගෙන මේ වැඩේ අල්ලගත්තට පස්සේ මේකට උත්තර ටික ලියා ගන්න පුළුවන්. හරි. මුලින්ම පුතේ අපි දැනගන්න ඕන මේ ඉගෙනුමක් කියන්නේ මොකක්ද කියලා. ඉගෙනුමක් කියලා කියන්නේ යම්කිසි මිනිස්සෙක්, ඒ කියන්නේ පුද්ගලයෙක් එයා ලබන අත්දැකීම් හේතුවෙන් එයාගේ චර්යාව.
චර්යාවේ සිදුවන සාපේක්ෂ සහ ස්ථාවර වෙනසකට අපි කියන ඉගෙනුම කියලා. මේක මතක තියාගන්න. මොකද ඉගෙනුම කියන එක අර කෙටි ප්‍රශ්නවල උත්තර ලියන්න එකට එන්න පුළුවන්. මොකද්ද පුතේ මාත් එක්කම ආයි කියන්න. ඉගෙනුම කියලා කියන්නේ ඕනම මිනිස්සේ. ඒ කියන්නේ මිනිස්සේ ජීවිතයේ ඉඳිද්දී එයාලට හම්බෙන අත්දැකීම්. ඒ අත්දැකීම් හේතුවෙන් එම පුද්ගලයාගේ චර්යාවේ සිදුවන සාපේක්ෂ සහ ස්ථාවර වෙනසකට අපි කියනවා මොකද්ද? ඉගෙනුමක් කියලා. හරි. අපි දැන් දන්නවා චර්යාවේ සිදුවන ස්ථාවර වෙනසක් තමයි ඉගෙනුම කියලා. මෙන්න මේ ඉගෙනුමේ ලක්ෂණ මොනවද? ඉගෙනුමේ ලක්ෂණ කිහිපයක් තියෙන පුතේ මේකත් මතක තියාගන්න. දැන් අපි කතා කරන්නේ චර්යාවේ වෙනසක් කියලා. ලක්ෂණයකටත් ඒක ඔන්න ගන්න තියා පුළුවන් අර හැඳින්වීම මතක තියාගත්තට පස්සේ. ඉගෙනුම චර්යාමය වෙනසකි. පුද්ගලයා තුළ ප්‍රකට වන නිරීක්ෂණය කළ හැකි මැනිය හැකි වෙනසකි. ඒ කියන්නේ චර්යාවේ වෙනසක් තමයි ඉගෙනුම කියන්නේ. ඊළඟ එක තියෙනවා පරිණතිය නිසා සිදුවන වෙනස්කම් ඉගෙනුම නොවේ. මොකද්ද මේ කියලා කියන්නේ පරිණතිය නිසා සිදුවන වෙනස්කම් ඉගෙනුම නෙවෙයි කියන්නේ. ඒ කියන්නේ මිනිස්සේ පරිණත වුණා කියලා යා ඉගෙනුමක් ලැබලා තියෙනවා කියලා අපිට කියන්න බෑ. දැන් වැඩිමත් එක පරිණත වෙලා යා ඉස්කෝලේ යන්නේ නැතුව පාසල් යන්නේ නැතුව දැනුමක් ලබන්නේ නැතුව එයා වයසට ගියා කියලා එයා පරිණත වුණා කියලා එයා ඉගෙනුමක් ලබන තියනවා කියලා අපිට කියන්න බෑ. ඒක තමයි මෙතන කියන්නේ. ඊට පස්සේ තියෙන මේ දැන් චර්යාමය වෙනසක් නේ ඉගෙනුම කියන්නේ. මෙතන තියෙන අසනීප වෙලා නැත්තම් විහෙත වෙලා මධ්‍යව වේවිලා දැන් ඔය බීලා හොඳටම චර්යාවේ වෙනසක් වෙලා ඇවිල්ලා කකුල් දෙකෙන් බඩ ගාගෙන යන එක චර්යාවේ වෙනසක් වුණාට මේක ඉගෙනුමක්ද? නෑ. ඒක තමයි මේ කියලා තියෙන්නේ. දැන් අපි කතා කරා ඉගෙනුම කියන්නේ චර්යාවේ වෙනසක්. පරිණතිය නිසා සිදුවන වෙනස්කම් ඉගෙනුම වෙන්නේ නෑ. ඔය අසනීප වෙහෙස මහන්සි මධ්‍යව නිසා සිදුවන චර්යාවේ වෙනස්කම ඉගෙනුම නෙවෙයි. ඊට පස්සේ තියෙනවා ආර්ය සහ පරිසරයේ අන්තර්ක්‍රියාකාරීත්වයෙන් සිදුවේ. ආර්ය සහ ආර්මීය සාධක සහ පරිසරයේ අන්තර්ක්‍රියාකාරීත්වයෙන් සිදුවනවා. ඉතින් ඒක ඇත්තනේ පුතේ. මොකද මේ ආර්ය කියන්නේ මොකද්ද? ඔන්න අම්මා ડોක්ටර් තාත්තා ඉංජිනේර වෙලා ඉන්නවා. ඒ ගෙදර අම්මට තාත්තට හොඳට දැනුම තියෙනවා, බුද්ධිය තියෙනවා, මොළේ තියෙනවා. එතකොට මේ ආර්යෙන් යම්කිසි ප්‍රමාණයක් ඉන්න පුළුවන් මේ ළමයට ඉගෙනුම සිදුවේ. එතකොට ඒකක් ලක්ෂණයි. එතකොට එයා ජීවත් වෙන පරිසරය, ගෙදර වටපිටාව එක්කෝ හොඳ ඉගෙන ගන්න පරිසරයක ඉන්න සහෝදරයෝ ඉන්න පුළුවන්. නැත්තම් පාසලේ ගියාට පස්සේ එයාලා ගත කරන සමවයස් කණ්ඩායම් හොඳ ඉගෙන ගන්න උනන්දුවක් තියෙන යාළුවෝ වෙන්න පුළුවන්. එහෙම වුණාට පස්සේ මොකද මෙයාලට ඒ ඉගෙනුමට බලපානවා කියලා තමයි මේකේ කියන්නේ. ඊළඟ එක තියෙනවා ස්ථාවර සහ කල්පවත්නා වෙනසක්. ඒක අපි දන්නවනේ. අපි දැන් ඉගෙනුම කියන එක හැඳින්වීම කියන කොටසෙම කතා කරා. ඉගෙනුම කියන්නේ අත්දැකීම් හේතුවෙන් චර්යාවේ සිදුවන ස්ථාවර සහ සාපේක්ෂ වෙනසක් කියන. මේකේ තියෙනවා ස්ථාවර සහ කාල්පවත්නා වෙනසක. ඊට පස්සේ තියෙනවා ඍජුව නිරීක්ෂණය කළ නොහැක. ඒකත් ඇත්ත. මිනිස්සෙක් දැක්කට පස්සේ අපිට කියන්න බෑ මෙයා කොච්චර දුරට ඉගෙනගෙන තියෙනවද? මෙයාගේ මනස කොච්චර දියුණුවද? මෙයා මොන වගේ කෙනෙක්ද? ඉගෙනුම් මට්ටම මොන වගේද කියලා අපිට කියන්න බෑ දැක්කට පස්සේ. ඒ කියන්නේ ඍජුව නිරීක්ෂණය කරන්න බෑ. මේක නිරීක්ෂණය කරන්න ඕනේ වක්‍ර. හරි. දැන් මේ කියලා දීපු ටික මතකද? මේ වෙලාවෙම ඔළුවට දාගන්න. ඔයාලා දැන් ආයි පස්සේ පාඩම් කරන්න තියාගන්න එපා. ඔයාලට තියෙන කාලය ඉතාමත් සීමිතයි. හරි. දැන් අපි කතා කරේ මොකද්ද? ඉගෙනුම කියන්නේ මොකද්ද කියලා කතා කරා. කෙටි හැඳින්වීමක් කිව්වේ මොකද්ද? පුද්ගලයෙක් ලබන අත්දැකීම් හේතුවෙන් ඇගේ චර්යාවේ නැත්නම් ඔහුගේ චර්යාවේ සිදුවන සාපේක්ෂ සහ ස්ථාවර වෙනසකට අපි කියනවා ඉගෙනුමක් කියලා. හරි. ඒක තමයි ඉගෙනුම. මෙන්න මේ අපි කතා කරපු ඉගෙනුමේ ලක්ෂණ තියෙනවා. චර්යාමය වෙනසක් තියෙනවා. පරිණතිය නිසා සිදුවන ඉගෙනුම මේක පුද්ගලයා සිදු ඉගෙනුමක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ආර්ය සහ පරිසරයේ අන්තර්ක්‍රියාකාරීත්වයෙන් මේ දේ සිදු වෙන්නේ. කල්පවත්නා වෙනසක් ඍජුව නිරීක්ෂණය කරන්න බෑ. මේ ලක්ෂණ ටිකෙන් දෙක තුනක් ඔයාලා මතක තියාගන්න ඉගෙනුමේ ලක්ෂණ ඇහුවොත්. හරි නේද? ඒ ටික තේරුණාද? හරි. අපි දැන් යන්නේ ඊළඟට මෙන්න මේ නිර්වචන. ඔයාලට මේකේ දැන් ඔයාලට මොඩියුල් එකේ තියෙනවා චර්යාවාදී න්‍යාය තියෙනවා, ප්‍රජානනවාදී න්‍යාය තියෙනවා, නිර්මාපී ඉගෙනුම් තියෙනවා. එතකොට ප්‍රධාන වශයෙන් අපි කතා කරන මෙතෙන්දී චර්යාවාදී න්‍යායන් සහ ප්‍රජානනවාදී න්‍යාය. දැන් මෙතන නිර්වචන කිහිපයක් තියෙනවා. අපි ඊළඟට කතා කරමු. මේ ටික විස්තර ඇතුව අපි කතා කරගෙන යමු.
හරි. ඊට කලින් කියන්න ඕනේ මෙන්න මේ ඉගෙනුම කෙරෙහි බලපාන සාධක. මේ පොඩි පොඩි කරුණු වලට මේ ඔයාලා හැම එකම මතක තියාගන්න. මේක අර අහන්න පුළුවන් අර MCQ එකෙන් පස්සේ අපිට තියෙනවා මොකද්ද අර පිළිතුරු දෙක ගානේ ලියන ප්‍රශ්න ටික. අන්න ඒකට ගොඩක් දුරට මේ වගේ ලක්ෂණ දෙකක් ලියන්න කියලා අහන්න පුළුවන්. ඒ ප්‍රශ්නේ දැන් ඔයාලට ওই ලකුණු 40 ගන්න පුළුවන්. ලකුණු 40 සම්පූර්ණයෙන්ම ගන්න පුළුවන් ඔය කොටස. ඒතකොට ලකුණු දෙක ගානේ දෙනවා කියන්නේ ඒ ලකුණු ටික ලේසියෙන්ම ගන්න පුළුවන් කෙටි පිළිතුරු ලියන්න තියෙනවා. ඒ නිසා හැම කරුණක්ම හොඳට මතක තියාගන්න. අපි කතා කරමු දැන් ලක්ෂණ කතා කරා ඉගෙනුම කෙරෙහි බලපාන සාධක මොනවද? මෙතන තියෙන ආරම්භය සාධක. මෙතන එන්න ආරම්භය කියලා. ආරම්භය සාධක. දැන් ආරම්භය කියන එක අපි දන්නවනේ දැන් අපි මනෝවිද්‍යාව පළවෙනි පාඩමෙත් කතා කරා. ආරම්භය කියන්නේ ඥාන වශයෙන් ලබන ඒ දේවල් අත්දැකීම් කියලා කිව්වා. අනිවාර්යෙන් මම කතා කරා අම්මා තාත්තගෙන් මේ ඉගෙනුම අම්මා තාත්තා මොලේ තිබිලා ළමයා මේ ඉගෙනුම් නැති වෙන අවස්ථා තියෙනවා. ඒක වෙනම කතාවක්. ඒ වුණාට සමස්තයක් විදිහට අර ආරයෙන් එන සම්භාවිතාවක් තියෙනවා. එහෙනම් ආරමීය සාධක බලපානවා ඉගෙනුමට. දෙවෙනි එක තමයි පරිණතිය සහ සූදානම. මොකද්ද දැන් අපි පරිණතිය කියන්නේ? මිනිස්සේ පරිණත වෙනවා කියන එකනේ මේ පරිණතිය කියලා කියන්නේ. පරිණතිය කොහොමද බලපාන්නේ? ඒ කියන්නේ පුතේ යම්කිසි ඉගෙනුමක් වෙන්න නම් අදාළ ඒ පරිණතියට ලක් වෙලා ඉන්නවා. ඒක තේරුන්නේ නැහැනේ. මෙහෙම හිතන්නකෝ. දැන් ඔන්න අපි 6 වතනේ ළමයට දෙනවා A level විෂය දැනුම. ඌට මෙලෝ සසල දෙයක් තේරෙනවද? ඌ ඒ ගානට පරිණත වෙලා නැහැ. ඌට නිකන් මඤ්ඤං වෙලා වගේ ඌ බලන් ඉන්නවා. එහෙනම් යම්කිසි පරිණත මට්ටමකට එන්න ඕන ඉගෙනුමක් සිදු වෙන්න. එතකොට පරිණතියක් බලපානවා ඉගෙනුම කෙරෙහි. ඊට පස්සේ තියෙනවා සූදානම්. මේ සූදානම කියන්නේ මොකටද? සූදානම කියලා කියන්නේ ඉගෙනුමක් සිදු කරන්න. දැන් ඔයාලා දැන් ඉස්කෝලේ දැන් යනවා උගන්වන්නේ ගිහිල්ලා පන්තියට ගිහිල්ලා ළමයිගේ කිසි සූදානමක් නැත්තම් ඔයාලට මේ ඉගෙනුම් කියාවලිය කරන්න පුළුවන්ද? දැන් හිතන්නකෝ අර ඉන්ටර්වල් එකෙන් පස්සේ විවේක කාලයෙන් පස්සේ වගේ පීරියඩ් එකට ගිහිල්ලා ඔයාලා උගන්වන්න ගද්දි මොකද වෙන්නේ? එකෙක් වෙන කතාවක් අනිත් තුන් තාම එනවා පීරියඩ් එකෙන් භාගයක් විතර දිනා. ඒ කියන්නේ කිසිම සූදානමක් නැහැ. එතකොට ඔයාලා අර හිතන් යන පාඩම කරන්න පුළුවන්ද? බෑ. එතකොට ඉගෙනුමක් වෙන්න නම් හරි සූදානමක් තියෙනවා. ඔයාලා ඒකනේ අර පන්ති කාමරයට ගිහිල්ලා ළමයි ටික සූදානම් කරන්න මොකද කරන්නේ? ටග් ගාලා පෙන්නනවා මොකද කරන්නේ? ඉගෙනුම් ආධාරක නැත්තම් වීඩියෝ එකක් පෙන්නනවා. පෙන්නුවට පස්සේ මොකක්ද කරන්නේ? එයාලා ටග් ගාලා සූදානම් වෙනවා. මෙන්න මේක බලන්න හරි. එයාලා ඉගෙනුමට සූදානම්. නැතුව උගන්නලා හරියන්නේ. ළමයා කායික සහ මානසික වශයෙන් සූදානමක් වෙන තුරු ඉගෙනුම ආරම්භ කරන්න හොඳ නැහැ. දැන් කතා කරා ඉගෙනුම කෙරෙහි බලපාන සාධක තුනක්. ආරමීය සාධක බලපානවා කිව්වා. පරිණතිය බලපානවා කිව්වා. සූදානම බලපානවා කිව්වා. ඊළඟ එක තියෙනවා පාරිසරික සාධක. පන්ති කාමරයේ හොවා බාහිර පරිසරයේ විවිධ සංස්කෘතික සමාජීය සංකල්ප සහ පහසුකම් ඉගෙනුම් ඵලදායී කරයි. අනිවාර්යෙන් ඒ ළමයේ ජීවත් වෙන පරිසරය අනිවාර්යෙන් ඉගෙනුම කෙරෙහි බලපානවා. තනිකර කඩාකප්පල්කාර මහා මේ කිසි වැඩක් කරන්නේ නැති උන් ඉන්න පරිසරයක යාළුවෝ ටිකක් ඉන්න පරිසරයක හිටියොත් උත් ඒකට ඉගෙනුම කඩාකප්පල් වෙනවා. එතකොට එයා ආශ්‍රය කරන පරිසරය, එයාලා ඉන්න සංස්කෘතිය, ගෙවල් පැත්තේ පරිසරය, ඒ හැමදේම බලපානවා මේ ඉගෙනුම කෙරෙහි. දැන් ඔයාලට අනිවාර්යෙන් මතක තියෙන්න ඕන මොකද්ද? ඉගෙනුම කෙරෙහි බලපාන සාධක තුනක් කතා කරා. ආරමීය සාධක, පරිණතිය සහ සූදානම, පාරිසරික සාධක කියලා. හරි. ඒ ටිකත් මතක තියාගන්න. හරි. දැන් ඔයාලට මම කතා කරපු මුලින්ම මෙතන ඔයාලට න්‍යායන් වර්ග තුනක් කතා කරනවා කියලා ඔයාලගේ විෂයක්. මුලින්ම කතා කරනවා ඉගෙනුම් න්‍යායයටදී චාර්යාවාදී න්‍යාය. ඊළඟට කතා කරනවා ප්‍රජානනවාදී න්‍යාය. අපි මුලින්ම කතා කරමු මෙන්න මේ මොකක්ද මේ චාර්යාවාදී න්‍යායන් තියෙන්නේ කියලා. චාර්යාවාදී න්‍යායන් මේක මුලින්ම ආරම්භ කරේ මේ ඇමරිකානු ජාතිකයන් මේ මනෝවිද්‍යාඥයින් විසින්. එතකොට මෙයාලා මොකද කරේ? දැන් අධ්‍යාපන මනෝවිද්‍යාවේ අර හැඳින්වීම අපි කතා කරා. අධ්‍යාපන මනෝවිද්‍යාව කියන්නේ මානසික යම්කිසි මනස පිළිබඳ හදාරන විද්‍යාවක් කියලා කිව්වා. අපි මුලින්ම හැඳින්වීම දේශනෙදි කතා කරානේ. මනස පිළිබඳ හදාරන විද්‍යාව. ඒ වුණාට දැන් මෙයාලා තර්ක කරලා හිතුවා මිනිස්සෙගේ මනස පිළිබඳ එහෙම අපිට හදාරන්න බෑ. ඒක එක එක ගැටලු ඇති වෙන්න පුළුවන්. ඒ නිසා මෙයාලා මුල් කරගත්තා මේ චර්යාවන් අධ්‍යයනය කරනවා කියන.
මෙයාලගේ චර්යාවන් අධ්‍යයනය කරලා මෙයාලා වෙන එක එක නිගමන වලට ලක් වුණා. එතනින් තමයි පටන් ගත්තේ මෙන්න මේ චර්යාවාදී න්‍යාය. හරි. ඒ යටතේ මුලින්ම අපි කතා කරමු චර්යාවාදී න්‍යාය යටතේ පළවෙනි එක තියෙනවා තෝන්ඩයික්ගේ ප්‍රබෝධක ප්‍රතිචාර න්‍යාය. කවුද? තෝන්ඩයික්ගේ ප්‍රබෝධක ප්‍රතිචාර න්‍යාය. මේ ප්‍රබෝධක ප්‍රතිචාර න්‍යායට තව නමක් කියනවා පුතේ තත්වරද න්‍යාය කියලා. මේක මේ අමුතු වචන අමුතු නාට ලොකුවට ගන්න එපා. හරි සරල දෙයක් තියෙයි. මේකේ ඔයාලා මතක තියාගන්න මේ මුඛ පරීක්ෂණේ මොකද්ද වෙන්නේ ඇතුලේ. මෙන්න ඒක ඔළුවට අරගෙන ඒක අපි කොහොමද මේ අධ්‍යාපන ක්‍රියාවලියට සම්බන්ධ කරන්න කියලා තිබ්බනම් ඇති. නැතුව මේ මනෝවිද්‍යාඥයන්ගේ විද්‍යාගාරේ මොනවද උනේ? ඒවා කොහොමද මේ පූස අල්ලගත්තේ? ඒවා අපිට වැඩක් නැහැ. ඒ නිසා මේක සරලව ඔළුවට ගන්න මොකද්ද මේකේ කරේ කියලා. මොකද්ද මං කිව්වේ? චර්යාවාදී ඉගෙනුම් න්‍යායයට අපි පළවෙනි එක කතා කරනවා තෝන්ඩයික්ගේ ප්‍රබෝධක ප්‍රතිචාර න්‍යාය. මේකට කියන තවත් වචනයක් නමක් කිව්ව මොකද්ද? තත්වරද න්‍යාය. මේක විභාගෙදී එකපාරක් අහලා තිබුණා. පාස් පේපර් කරපු කට්ටියන්ට අහුවෙලා ඇති. තත්තරද න්‍යාය කියන්නේ එතකොට මොකටද? මෙන්න මේ චර්යාවාදී ඉගෙනුම් න්‍යායයට තියෙන තෝන්ඩයිගේ ප්‍රබෝධක ප්‍රතිචාර න්‍යායට. මේක කොහොමද මෙයා කරේ? හරි. අපි ඒක ඊළඟට කතා කරමු. මෙයා මුලින්ම කරේ මෙයා දැන් පූසෙක් කරලා ගත්තා අරගෙන ඉවර මෙයා බඩගින්නේ මේ පූස තිව්වා. ටික වෙලාවක් තියලි වෙලා මෙන්න මෙහෙම කියාවලිය සිදු කළා. මේ බඩගින්නේ තියලා මෙන්න මෙයා මේ බොක්ස් එකක් වගේ එකක් අරගෙන ඉවරලා. මෙයා මේකට මේ පූස දැන්. මෙතන ඔයාලට පේනවා ඇති මේ රතු පාට ලීවර් එකක් තියෙනවා. මෙයා දැන් බඩගින්නේ තියලා තමයි මේක ඇතුළට දැම්මේ. දාලි වෙලා මෙන්න මේ කෑම පිඟාන මූට පේන්න මේ එළියෙන් තියලා තියෙන්නේ. දැන් බූස මොකද කරන්නේ අරක ඇතුළට දැම්මට පස්සේ බඩගින්නේ හොටම තියලා තමයි තෝණ්ඩයික් මූ ඇතුළට දාලා තියෙන්නේ. දාලා තියලා. අරෝ මොකද කරන්නේ අර කෑම කන්න ඕන ගමට අර කූඩුවේ ඇතුලේ උඩටම දඟලනවා. දඟලද්දි මෙන්න මේ ලීවරේ අතවදි. අතවැදුනට පස්සේ තමයි මේ දොර ඇරෙන්නේ. මේක ලීවරේ ප්‍රෙස් වුණාට පස්සේ තමයි මේ දොර ඇරෙන්නේ. මූ දන්නේ මේක මේ ලීවරේ වැදිලා කියලා දොර ඇරනට පස්සේ ගිහිල්ලා ඉක්මනට ගිහින් කනවා. කෑවට පස්සේ ගිහිල්ලා කාලා ඉන්නේ. තෝන්නක්ට වෙන වැඩක් තිබුණ නැද්ද දන්නේ නැහැ. ආයි මොකද කරේ? මූ ආයි මේ පූසව ආයි බඩිකින්න තියු. තියලි වෙන ආයි මේකම කරා. ඌඩුවේ දාලි වල මොකද කරේ? මේ කැම පිඟානේ ලියෙන් තියලා ආයි තිබු. අරු මොකද කරේ? ඌ දන්නේ මේ ලීවරයට ගැහුවට පස්සේ තමයි දොර ඇරෙන්නේ කියලා දන්නේ නැහැ. දඟලුවට පස්සේ මේ දොර ඇරෙනවා කියලා හිතාගෙන මූ ආයි දඟලනවා. වැරදි මේ දේ කරනවා. ඒ කියන්නේ මේක හරියට දන්නේ නැහැ. දිගින් දිගට මේක කරනවා. ඊළඟ පාර දැන් කරද්දි මෙයා දන්නවා මේ ලීවරයට වැදුනට පස්සේ තමයි දොර ඇරෙන්නේ. එතකොට අර අච්චර වෙලාවක් යන්නේ නැහැ. දැන් මේක කීප පාරක් 3-4 පාරක් කරද්දි මෙයා දොර ඇරලා අර ලීවරයටම කෙලින්ම පයින් ගහලා ඇවිල්ලා කෑමක් කනවා. මෙන්න මේ පරීක්ෂණය තමයි මෙයා සිදු කරන්නේ. එතකොට මෙතන තියෙනවා තෝන්ඩයික් විසින් කුසගිනි වූ බල්ලෙකු පරීක්ෂණ පෙට්ටියකට තමා කරන ලද පරීක්ෂණයක් ඇසුරෙන් මෙම න්‍යාය ගොඩනගා ඇත. මුලදී වැරදි උත්සාහයක් නිතර සිදු කළාට පසුව ප්‍රතිචාරය හඳුනාගෙන ආහාරය ලබා ගැනීමට ගතවන කාලය අඩු කරනවා. ඒ කියන්නේ මේ අභ්‍යාස දිගින් දිගටම කරලා දේ ඉගෙන ගත්තට පස්සේ අර ගතවන කාලය අඩු ඉක්මනට දේ ඉගෙන ගන්නවා. අන්නේ තියරිය තමයි මෙයා මේකෙන් එළියට ගත්තේ. දැන් ඔයාලට මේ පරීක්ෂණය වෙන සිද්ධිය තේරෙන්නේ නැති. ඔයාලට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. හරිම සරල දෙයක් තමයි මෙයා කරේ. දැන් මෙයා මේක කරේ මේ ඉගෙනුම කියන දේ කොහොමද සිදුවෙන්නේ කියලා මෙයාට ගැටලුවක් ආවා. ඒක බලන්න තමයි මේ පරීක්ෂණය සිදු කරේ. මෙයා කිව්වා මේ ඉගෙනුම ක්‍රියාවලිය සිදු වෙන්නේ ක්‍රමිකව කියලා. කවුද කිව්වේ? තෝණ්ඩයි. අර මේක තත්තරද කියලා කිව්වේ දැන් අර පූස දැම්මට පස්සේ එකපාරම මේ දේ ඉගෙන ගන්න නැහැ. මේ දේ වැරදි තමයි අභ්‍යාස දැන් මේ කූඩුවට දෙතුන් පාර දැම්මට පස්සේ අර උදන්නේ නැහැ ලීවරයට එකපාර ගහනවා කියලා. වෙන දොර වලට පිටිපස්සට හැමතැනම ගහ ඉඳලා වැරදි ඉගෙනගෙන තමයි හරි දේ ඊට පස්සේ කරන්නේ. මෙන්න මේ අර වැරදි නිවැරදි කරගන්න එක තමයි කෙටි කාලයක් තුළ එතනදි තත්තරද න්‍යාය කියලා ඇවිල්ලා තියෙන්නේ. තත් ගන්නවා කියලා කියන්නේ පුහුණු ආර ගන්න, පුහුණු කරනවා කියන එක තත් කියන්නේ. ඒතොර පුහුණු ආර ගන්න වැඩි වෙද්දී වැරදි අඩු වෙලා ඉගෙනුම සිදු වෙනවා. ඒ කියාවලිය තමයි මේකේ වෙන්නේ. දැන් ඔයාලට
මේ පූස ගැන කතාව තේරෙන්නේ නැති කියලා මං හිතනවා. මේක දැන් ඔයාලට විභාගෙදී ආතන් කොටසක් තියෙනවා. මෙන්න මේ ටික සම්බන්ධ කරලා තමයි ඔයාලට විභාගෙදී රචනා ප්‍රශ්නේ හැදෙන්නේ. ආ මේකේ මේ මූලධර්ම දැන් ඔයාලට තේරෙන්නේ නැති. මේක ප්‍රධාන මූලධර්ම. මේ න්‍යායයේ තියෙන ප්‍රධාන මූලධර්ම තුනක් තියෙනවා. සෝදානම් පිළිබඳ රීතිය කියලා එකක් තියෙනවා. අභ්‍යාස පිළිබඳ රීතිය කියලා එකක් තියෙනවා. ඵලය පිළිබඳ රීතිය කියලා එකක් තියෙනවා. මොකේද මේ තෝණ්ඩයික්ගේ ප්‍රබෝධක ප්‍රතිචාර න්‍යාය නැත්නම් තත්තරද න්‍යාය. අපි මුලින්ම කතා කරමු පළවෙනි මූලධර්මයේ සූදානම් පිළිබඳ රීතිය. ඒ කියන්නේ කිසියම් ක්‍රියාවක් කිරීමට පුද්ගලයා ශාරීරිකව හා මානසිකව සූදානම්ව සිටිනම් ඒ පීතියට හේතුවක් වේ. උදාහරණයක් විදිහට දෙනවා පාඩම් ආරම්භ කිරීමට පෙර සිසුන්ගේ අවධානය ලබාගෙන මානසික සූදානමක් ඇති කළ යුතුය. කුතුහලය දන්වන වීඩියෝ ප්‍රශ්න පත්‍ර මොනවා හරි ගිණුම් ආධාරකයක් පෙන්වන එක ඒක. එතකොට අර පූසගේ අතන යම්කිසි සූදානමකට ලක් වෙනවා. ඉතින් ඒක අපි අහන්නේ විභාගෙදී ඔයාලා පන්ති කාමරයට යොදා ගන්න ආකාරනේ මේ මූලධර්ම. එතකොට ඔයාලා ලියන්න පුළුවන් මේ පාඩම් ආරම්භ පිළිවෙල සිසුන්ගේ අවධානය ලබා ගන්න මානසික සූදානමක් කායික ලෙස මානසික ලෙස දෙවිදියටම සූදානමක් ඇති කරන්න ඕන. නැත්තම් ඵලදායී ඉගෙනුමක් සිදු වෙන්නේ ඒ නිසා මේ මූලධර්මයේ පදනම් කරගෙන අපි ලියන්න පුළුවන් කුතුහලය දන්වන වීඩියෝ පෙන්වන්න පුළුවන් ඉගෙනුම් ආධාරකයක් පෙන්වන්න පුළුවන්. එතකොට එයාලා සූදානම්කට ලක් වෙනවා. ඒක මූලධර්මයේ යොදා ගන්න එහෙම. ඊට පස්සේ තියෙනවා අභ්‍යාස පිළිබඳ නීති. අභ්‍යාස පිළිබඳ නීති කියන්නේ මොකද්ද? අර දෙයක් දැනගන්න නම් ඒක කිහිප වරක් කරන්න. දැන් අර තත්තර දෙනයි කියලා අපි වචනෙම කිව්වනේ. ඒක තත් කරනවා කියන්නේ පුහුණු කරනවා, උත්සාහ කරනවා. මේක දිගින් දිගටම කරාට පස්සේ කිහිප වාරයක් අභ්‍යාසයෙන් නියුණාට පස්සේ තමයි දෙයක් ඉගෙන ගන්න කියලා මෙයා මේ මූල ධර්මයෙන් පෙන්වනවා. කවුද? තෝණ්ඩයි. එතකොට මේක පන්ති කාමරයට යොදාගන්නේ කොහොමද කියලා කියනවා. දැන් අපි ඔය ඉස්කෝලේ යන කාලේ, පාසල් යන කාලේ අර ගණිතෙට මේ සමීකරණයක් වගේ දුන්නාට පස්සේ මොකද තියෙන්නේ? යටින් තියෙනවා අභ්‍යාස කියලා. ඒ අභ්‍යාසෙ දෙන්නේ අර සමීකරණය ආශ්‍රිත ඒ න්‍යාය ඉගෙනුම අපි ඉගෙන ගන්න ඕන හින්දා ඉක්මනට. ඒ අභ්‍යාස දෙතුන් පාරක් අපි කරද්දී අරක ඉක්මනට ඉගෙන ගන්න. එතකොට මෙතන තියෙන පන්ති කාමරයට භාවිතය ගණිත ගැටලු විසඳීම අකුරු ලිවීම වැනි දෑ සඳහා පන්තියේ දිගින් දිගටම අභ්‍යාස ලබා දීම. පුනරීක්ෂණ කිරීම. ඒ කියන්නේ අපි ළමයට දෙයක් හරියට ඵලදායීව උගන්වන්න නම් මේකෙන් අභ්‍යාස දෙන්න. මේ වැරදෙන එක කිහිප වරක් කරන්න. මේ ගලපල උත්තරයක් ලියන්න තියෙන්නේ. ඊළඟ මූලධර්මයේ තියෙනවා ඵලය පිළිබඳ නීතිය. ඒ කියන්නේ ප්‍රතිචාරයේ ඵලය සතුටුදායක නම් එම සම්බන්ධය තවදුරටත් සිදු වෙනවා. ඒ කියන්නේ මොකද්ද? අර පූසර බඩිකින්නේ තියලා අර ඇතුළට දාලා අර කොහොම හරි අරක එළියට ආවට පස්සේ කෑම එකක් හම්බ වෙනවනේ. එතකොට ඌ බඩිකින්න ඉඳලා ඌට එනම සතුටක් මේ. එතකොට අර ඵලය හොඳ ඵලයක් ඒක යන සතුටුදායක දෙයක් තෘප්තිමත් වෙන දෙයක් නිසා ඒ දේ ඌ දිගින් දිගටම කරනවා. අරක ඇතුළට දැම්මත් දැන් අරක කූඩුව ඇරියට පස්සේ එළියට ආවට පස්සේ මුකුත් නැත්තම් තෝණ්ඩයිගේ මූණ දිහා බලන් ඉන්න නම් වෙන්නේ ඌ ආයෙ අරක ඇතුළට පස්සේ ඊට වඩා හොඳ මුගේ මූණ දිහා බලන් ඉන්න එක කූඩුව ඇතුළට වෙලා ඉන්නවා කියලා ඌ ඉන්නවා. එහෙම නෙවෙයිනේ මෙතන උනේ. එළියට ආවට පස්සේ කෑම එකක් හම්බුණා. ඵලය ඊටමත් සතුටුදායකයි. ඒකින්ද මේ ඉගෙනුම සිදු වුණා. නිවැරදි පිළිතුරු දෙන සිතුන්ට පැසසුම් ලකුණු හෝ ත්‍යාග ලබා දීම මගින් ඉගෙනුම් පරිසරය ප්‍රසන්න කිරීම. කොහොමද ඵලය පිළිබඳ එක අපි පන්ති කාමරයට යොදාගන්නේ? මොනවා හරි හොඳ වැඩක් කරාට පස්සේ යාට ප්‍රශංසා කරන උපස්තම්භනය කරනවා. හොඳ නිවැරදි පිළිතුරු දුන්නාට පස්සේ එයාව උපස්තම්භනය කරනවා. තරුවක් දෙනවා. එතකොට මෙයා මේක ගන්න බලාගෙනම අර තේ ඉගෙන ගන්න. හොඳ දේවල් ඉගෙන ගන්න. ඒක තමයි මේ ඵලය පිළිබඳ නීතියෙන් වෙන්නේ. හරි. ආයි මම මතක් කරන්නම් මේක මේ පාරෙම මතක් කරලා දාගන්න ආයි පාඩම් කරන්න තියාගන්න එපා. අපි මේ කතා කරන්නේ ඉගෙනුම් න්‍යායන් වල චර්යාවාදී ඉගෙනුම් න්‍යාය. ඒ යටතේ අපි මුලින්ම කතා කරන්නේ මොකද්ද? තෝණ්ඩයික්ගේ ප්‍රබෝධ ප්‍රතිචාර න්‍යාය නැත්තම් තත්තරද න්‍යාය. මොකද්ද මේක කරේ? තෝණ්ඩයික් කරේ පූසෙ බඩිකින්නේ තියලා මෙන්න මේ බොක්ස් එකට දාලා මේක කූඩුවක් තියෙන්නේ. මේකේ තියෙන ලීවරයක්. මේක දාලා කැම පිඟානක් කූඩුව එළියෙන් තියුවා. පූස මොකද කරේ? අර කැම පිඟාන කන්න ඕන කමට අර ඇතුලේ දඟලලා ලීවරේ කොහොම හරි වදිනවා. මේක කීප වාරයක්ම තෝණ්ඩයික් කරනවා. දිගින් දිගටම කරාට පස්සේ පූස දෙයක් ඉගෙන ගන්නවා. අර දිගින් දිගටම අභ්‍යාසයේ නියැලුන හින්දා ඉගෙන ගන්නවා.
වැරදි වැරදි වෙලා අන්තිමට ඉගෙන ගන්නවා මේ ලීවරේට වැදුනට පස්සේ තමයි දොර ඇරෙන්නේ. දොර ඇරුණොත් තමයි මට අර කැම්පින් ගන්න පන්න වෙන්නේ කියලා. ඒකේ මූලධර්ම තුනක් කතා කරා. සූදානම් පිළිබඳ නීතිය, අභ්‍යාස පිළිබඳ නීතිය, ඵලය පිළිබඳ නීතිය කියලා. එතකොට මේ තුන සම්බන්ධ කරන්නේ කොහොමද? පන්ති කාමරයට මේ තුන යොදාගන්නේ කොහොමද කියලා තමයි වාල්දි විභාගයෙන් අහන්නේ. දැන් මම ඒ උදාහරණත් එක්ක කියලා දුන්නා. දැන් මම හිතනවා ඒක න්‍යාය තේරෙන්නේ නැති කියලා. එච්චර අමාරු නෑ. හරි. ඊළඟට අපි යන් දෙවෙනි චර්යාවාදී න්‍යායට සම්භාව්‍ය ආරෝපණ න්‍යාය. ප්‍රධාන වශයෙන් පුතේ ආරෝපණ න්‍යායන් වර්ග දෙකක් තියෙනවා. සම්භාව්‍ය ආරෝපණ න්‍යාය සහ ප්‍රකාරක ආරෝපණ න්‍යාය කියලා. ඒ අරත් අපි දැන් අද කතා කරන්නේ මුලින්ම සම්භාව්‍ය ආරෝපණ න්‍යාය. මේක කවුද ඉදිරිපත් කරේ? ඉවාන් පවුලෝ කියන විද්‍යාඥයා. මෙයා රුසියන් ඥාතිකයෙක්. හරි. මෙයා මෙහෙම සිද්ධියක් තමයි කරේ. ඔයාලා නිකන් ඔලුවට මේක කතාවක් වගේ දාගන්න. නිකන් මේ අම්මෝ මේක න්‍යායක් කියලා ඔලුවට හිතන්න එපා. එතකොටම බැරි වෙනවා. මෙන්න මේ ඉවාන් පැව්ලෝ කියන විද්‍යාඥයා කරේ මෙයාගේ විද්‍යාගාරේ මෙයා බල්ලෝ ඇති කරා. පූසෝ ඇති කරා, බල්ලෝ ඇති කරා. ඇති කරලා අර මෙයා බල්ලොන්ට කෑම හැම දෙන්න බෑ. තුව තියාගන්න බෑනේ. මේ විද්‍යාගාරේ සහායකයෙක් ඉන්නවනේ. ඉස්සර විද්‍යාගාරවල දැනුත් ඉන්නවනේ ලැබ් ඇසිස්ටන්ට් කියලා. එතකොට මේ කෑම දෙන්නේ එන්නේ යා. මේ ඉවාන් පැව්ලෝ ගිහිලා කන්න දෙදී නෑ. උට වැඩ තියෙනවනේ. ඒ නිසා මේ ලැබ් ඇසිස්ටන්ට් ගිහිල්ලා කෑම දෙන්නේ. දැන් හැමදාම කූඩුව ගාවට ගිහිල්ලා කෑම දෙන්නේ මෙයා නිසා ඉවාන් පැව්ලෝ දවසක් නිරීක්ෂණය වුණා මේ මෙයා කෑම දෙන්න යද්දිම මේ බල්ලොන්ගේ කටේ කෙල වැగిරෙනවා. ඒ කියන්නේ බල්ලෝ දන්නවා මේ කෑම හම්බෙන්න හදන්නේ කියලා ඌ මාර මාසාවෙන් කෙල වැగిරෙනවා. මේක දැන් දෙදුක් පාරක් ඉවන් පැව්ලෝ බලන් හිටියා. ඒ කියන්නේ කෑම අරයන් නැතුව අර මේ විද්‍යාගාර සහායකයා කූඩුව ළඟට යද්දි මේ බල්ලොන්ගේ කෙල වැగిරෙනවා. ඒ කියන්නේ මේ කන්න දෙයක් අරයන් නැහැ කෑම අරයන් නැහැ. ඒත්තර බල්ලෝ හිතනවා මේ එන්නේ මට කෑම දෙන්න මේ මිනිස්සු කියලා. මෙන්න මේක පදනම් කරගෙන මෙයා හිතුවා මේක මෙයා හරියට නිගමනය කරලා බලන්න ඕන කියලා. ඊට පස්සේ තමයි මෙයා මේ බල්ලෙක් අරගෙන මේ පරීක්ෂාව කරේ. මෙයා මොකද කරේ? මෙයා රුසියානු ජාතික මෙයා කායික විද්‍යාඥයෙක්. මෙයා මුලින්ම කරා මෙන්න මෙහෙම කියාවලු. මෙයා අර බල්ලෙක් අරගෙන ඉවරලා කෑම පිඟානක් දීලා බැලුවා. කෑම දැන් මෙතන මෙන්න මේ වචන ටික තමයි මතක තියාගන්න ඕනේ හරියට පැහැදිලි. මේ වචනක් දාලා තමයි උත්තර ලියුම තමයි ලකුණු හම්බෙන්නේ. කෑම පිඟාන බල්ලට දුන්නට පස්සේ මෙයා පෙන්නුවට පස්සේ කයාගේ කෙල වැగిරෙනවා. මෙතෙන්දී කෑම පිඟාන තමයි අනාරෝපිත උත්තේජය. බල්ලට දෙන අනාරෝපිත උත්තේජය කියන ආරෝපණය වෙලා නැහැ. උත්තේජය තමයි කෑම පිඟාන. අනාරෝපිත ප්‍රතිචාරය තමයි කෙල වැగిරෙන එක. ඒ කියන්නේ මේ කෑම පිඟාන දුන්නට පස්සේ මෙයාගේ කෙල වැగిරෙන එක සාමාන්‍ය දෙයක්. ඊට පස්සේ මෙයා බලනවා මේ මෙතන මේ විසිල් එකක් අහලා බලලා ඒ කියන්නේ වෙනත් උත්තේජකයක් දීලා බලනවා ප්‍රතිචාර දක්වනවාද කියලා. මධ්‍යස්ථ ප්‍රති උත්තේජකය කියලා කියන්නේ අපි අලුතෙන් දෙන උත්තේජකය. ඊට පස්සේ මෙයා ප්‍රතිචාර දක්වනවද? ප්‍රතිචාර දක්වන්නේ නැහැ. ඊට පස්සේ මෙයා මොකද කරන්නේ? අර අනාරෝපිත උත්තේජේ මධ්‍යස්ථ උත්තේජේ දෙකම බල්ලට දෙනවා. ඒ කියන්නේ විසිල් එක ගහලා කෑම එක දෙනවා. එතකොට මොකද වෙන්නේ මෙයාගේ? කෙල වැగిරෙනවා. දැන් හැමතිස්සෙම මොකද කරේ ඉවාන් පවුලෝ? විසිල් ගහ කෑම දීපේව තමයි කරේ. විසිල් එක ගහනවා කෑම එක දෙනවා. විසිල් එක මේක දිගින් දිගටම කරාට පස්සේ අවුලක් නැහැ. විසිල් එක ගහුවා ඇටි මූ වෙනවා. කෑම එක දැක්කට පස්සේ කෑම කෙල වැగిරෙනවා. ඊට පස්සේ දැන් මේක ටික දවසක් මෙහිම ආරෝපණය වෙලා ඉවර වෙලා මොකද කරේ ඉවාන් පවුලෝ? විසිල් එක ගැහුවට පස්සේ මෙයා මොකද වෙන්නේ බල්ලා? කෙල වැగిරෙනවා. අන්න ඊට පස්සේ ආරෝපිත උත්තේජනය වෙලා තියෙන මොකද්ද? විසිල් එක. ආරෝපිත ප්‍රතිචාරය තමයි ඒකේ කෙල වැగిරෙන්නේ. ඒතකොට මෙතන අන්තිමේකේදී කෑම දෙනවද? නැහැ. එයා අර හුරු වෙලා තියෙනවා අර විසිල් හඬට විසිල් එක සද්ද ඇහෙන්නේ මට කෑම ලැබෙන්නේ. ඒ දේ ඉගෙන ගත්ත නිසා මෙයා අර විසිල් එකේ සද්ද ඇහුණොත් මෙයා හිතන්නේ කෑම දෙන්න කියලා කෙල වැగిරෙනවා. මෙන්න මේ පරීක්ෂණය තමයි සම්භාව්‍ය ආරෝපණ න්‍යාය සිදු කරන්නේ. මම ආයි කියලා දෙන්නම් ඔයාලට තේරුම් නැත්තම්. මෙයා ගත්තා බල්ලෙක්. බල්ලෙක් අරගෙන මෙයා මොකද මුලින්ම කරේ? කෑම එකක් දුන්නා. කෑම එකක් දුන්නාට පස්සේ මුගේ බල්ලෙක්ට කෑම එකක් දුන්නා කොහොමද කියලා ගිරෙනවනේ.
මෙතෙන්දී කෑම එක දැන් මුලින්ම දුන්න පස්සේ කෙලව ගිරෙනවා. මේ එතෙන්දී කෑම එක තමයි අනාරෝපිත උත්තේජය. එතකොට අනාරෝපිත කියන්නේ ආරෝපණය වෙලා නැහැ. අනාරෝපිත ප්‍රතිචාරය තමයි කෙලවයි. ඊට පස්සේ මෙයා මොකද කරේ? මෙයා බැලුවා අර මධ්‍යස්ථ උත්තේජයක් විදියට අලුත් උත්තේජයක් දීලා විසිල් එක ගහලා බැලුවා ප්‍රතිචාර දක්වනවද? නැහැ. විසිල් එකක් ගහකොට බල්ල මුලින් දන්නේ නැහැ නේ කැම දෙන්නද කියලා. මුඩ පිස්සු කියලා බලන්නේ නැති. ඊට පස්සේ මොකද කරේ? ඊට පස්සේ විසිල් එක ගහලා කෑම එක දුන්නා. විසිල් එක ගහලා කෑම එක දුන්න පස්සේ මුගේ කෙල වැగిරෙනවා. මූ දන්නවා මට කෑම එක හම්බ වෙනවා. ඊට පස්සේ මෙයා දිගින් දිගටම කිහිප වරක් විසිල් එක ගහ කෑම දුන්නා. දීලි වල අන්තිමට විසිල් එක ඇහුවත් මුගේ කෙල වැగిරෙන මට්ටමටපත් වුණා. එතකොට එයා දෙයක් අර ඉගෙනගෙන තියෙනවා මට විසිල් එක ගහුවට පස්සේ දෙයක් ආරෝපණය වෙලා තියෙනවා. මේ චර්යාවේ දෙයක් ආරෝපණය වෙලා තියෙනවා. විසිල් එක කරලා මට කෑම හම්බෙනවා. මේ කියාවලිය තමයි මේ සම්භාරෝපණ න්‍යායදී මේ පරීක්ෂණයෙන් සිදු කරන්නේ. හරි. මේකෙත් මූලධර්ම ටිකක් තියෙනවා. දැන් තත්තරද න්‍යායයේ ප්‍රබෝධක ප්‍රතිචාර න්‍යායයේ මූලධර්ම තිබුණානේ. ඒකේ තිබුණේ මොනවද? සූදානම් පිළිබඳ, ඵලය පිළිබඳ කියලා තිබුණා. හරි. මේකේ මොකද්ද තියෙන්නේ? මේකෙත් තියෙනවා මූලධර්ම ටික. ප්‍රබෝධක සාමාන්‍යකරණය කියලා තියෙනවා. මොකද්ද ප්‍රබෝධක සාමාන්‍යකරණය කියලා කියන්නේ? ආරෝපිත ප්‍රබෝධකයට සමාන වෙනත් ප්‍රබෝධකයන්ටද ප්‍රතිචාර දැක්කේ. ඒ කියන්නේ විසිල් හඬට සමාන වෙනස් සද්දයක් ඇහුණොත් මූ හිතන්නේ අර විසිල් එක් කියලා කෙලවැගිරෙන. ඒ වගේ මට්ටමකුත් තියෙනවා. ප්‍රබෝධක විභේදනය කියලා කියන්නේ වෙනස් ප්‍රබෝධකයන් එකිනෙක වෙන් කර හඳුනාගෙන අදාළ එකට පමණ ප්‍රතිචාර දැක්වීම. ඒ කියන්නේ එයා හඳුනා ගන්නවා මේ විසිල් එක නෙමෙයි මේ බෙල් එක සද්දයක්. එතකොට විසිල් එක සද්දට විතරයි මුගේ කෙලවැගිරෙන්නේ. ඒ මට්ටමක් තියෙනවා. බස් ඉහළ මට්ටමේ ආරෝපණය කියන්නේ එක් ආරෝපිත ප්‍රබෝධකයක් පදනම් කරගෙන තවත් නව ප්‍රබෝධකයක් සම්බන්ධ කිරීම. ඒ කියන්නේ අපිට දැන් අර විසිල් එක වෙනුවට බල්බ් එකක් වුණා. දැන් ලයිට් එකක් කොහේ හරි දැම්මට පස්සේ බල්ල දුවගෙන එනවා කෙල වැగిරෙනවා කෑම එන මට්ටම හදාගන්න පුළුවන්. එතකොට අපි කරන්න ඕනේ අර විසිල් එකයි කෑම එකත් එක්ක බල්බ් එක දාන්න. දාලි වෙලා අර විදියටම පුරුදු කරන්න. මේක කොහොමද පන්ති කාමරයට යොදාගන්නේ? පාසල හා පන්ති කාමරයේ ප්‍රසන්න ස්ථානයක් බවට පත් කිරීම ගුරුවරයා සුවදශීලීව හැසිරෙන විට සිසුන් තුළ විෂය කෙරෙහි ඇති බිය පහව ගොස් ආශාව සහ ප්‍රසන්නාකල්ප ආරෝපණය වේ. දැන් හිතන්නකෝ අපි දැන් ඔය පන්ති ගාමට යනකොට කෝටු ආරම්ම තමයි පන්තියට යන්නේ. කෝටු ආරම්ම පන්තියට යනවා. ගිහිල්ලි වල මොකද කරන්නේ? පළවෙනි සතියෙම දෙකේ දාලා ඔක්කොටම ගහනවා වැඩ කරේ නෑ එහෙම කියලා. ඊළඟ සතියේ ඉඳන් සතියේ මැද සතියේ ඉඳන් අර කෝටු අරන් කියලා ගුරුමේසුකින් තියන්න විතරයි ඕනේ. උන් බයයි. බය බියාන්ත වෙලා ඉන්නේ දැන් ගහයි කියේ. එතකොට එයා දෙයක් ආරෝපණය වෙලා තිනවා මේකෙන් මේ දේ වුණාට පස්සේ එහෙම ගහනවා. එතකොට ඒක හරි නැහැ. එතකොට ඒ වගේ දෙයක් වෙන්න බෑ ගුරුවරයෙක් වුණාට පස්සේ. එතකොට අර සුවදශීලීව හැසිරෙන්න ඕන ගුරුවරයා පිළිබඳ හොඳ ආකල්පයක් තියෙන්න ඕන. ප්‍රසන්න ආකල්පයක් ළමයා තුල ආරෝපණය වෙන්න ඕන. එතකොට තමයි ඉගෙනුම් ක්‍රියාවලිය ඵලදායීව සිදු වෙන්නේ. අර අයහපත් දේවල් නිරුද්ධණය කරලා අයින් කරන්න ඕන. ප්‍රබෝධක විභේදනයේදී කතා කරේ. ඒ කියන්නේ අදාළ දේ විතරක් තෝරලා ඒ දේ ගන්න අනිත් වැරදි දේවල් ඉවත් කරනවා. ඒ වගේ දේවල් පන්ති කාමරයට සම්බන්ධ කරලා අපිට ලියන්න පුළුවන්. දැන් ඔයාලට තේරෙන්නේ නැති එක පන්ති කාමරයට සම්බන්ධ කරලා ලියන හැටි. හරි. මම ආයෙ එක කියලා දෙන්නම් පොඩ්ඩක්. අපි දැන් කතා කරේ සම්භාව්‍ය ආරෝපණ න්‍යාය. මේකේ කතා කරේ බල්ලෙක් අපි අරගෙන ඉවරලා කැම පිළිදානක් දෙනවා. ඊට පස්සේ අපි විසිල් එකක් නිකන් ගහලා බලනවා උත්තේජනය වෙන්නේ නැහැ ප්‍රතිචාර දක්වන්නේ නැහැ. ඊට පස්සේ අපි මොකද කරේ? විසිල් එකයි කැම එකයි දීලා බලනවා. මුගේ කියලා වැగిරෙනවා. ඊට පස්සේ මොකද කරේ? විසිල් එක විතරක් ගහලා බලනවා. විසිල් එක විතරක් කිව්ල පස්සේ අර එයා දන්නවා කැම එක හම්බ වෙනවා විසිල් එක ගිහුවට පස්සේ කියලා. කැම එක නොදුන්නත් විසිල් එකේ හඬට කෙල වැగిරෙන මට්ටමකට එනවා. අර මේක දැන් පන්ති කාමරයට යොදා ගන්න ආකාරය තමයි ඔයාලා දැනගන්න ඕනේ. මේ තියෙන්නේ ඒක අපි කතා කරානේ. අර ගුරුවරයා හොඳ ආකල්පයක් ළමයා තුල ආරෝපණය කරන්න ඕන. අර අහිතක චිත්ත වේගී තත්ත්වයන් අයින් කරලා දාන්න ඕන. ඒ ඉගෙනුම් පරිසරය හොඳ තත්ත්වයක තියන්න ඕන. මොකද නැත්තම් වැරදි දේ ළමයා ආරෝපණය කරගත්තොත් ඒ තුලින් තමයි දිගටම යන්නේ. ඒක තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඊළඟට යන් අපි චර්යාවාදී ඉගෙනුම් න්‍යායෙන් දැන් අපි දෙකක් කතා කරා. ප්‍රබෝධක ප්‍රතිචාර න්‍යාය නැත්තම් තත්ත්වද න්‍යාය කතා කරා. ඊට පස්සේ සම්භාව්‍ය ආරෝපණ න්‍යාය කතා කරා. ඊට පස්සේ
ප්‍රකාරක ආරෝපණ න්‍යාය තමයි අපිට ඉතුරු වෙලා තියෙන්නේ. හරි. ප්‍රකාරක ආරෝපණ න්‍යාය ඉදිරිපත් කරේ B.F. ස්කිනර් කියන මනෝවිද්‍යාඥයා. මෙයාත් මොකද කරේ? පරීක්ෂණයක් කරා. මෙයා කරේ මෙන්න මේ වගේ මේ ස්කිනර්ගේ පෙනම් පෙට්ටියක් තිබ්බා. ඒ පෙට්ටිය හදලා තියෙන්නේ පරීක්ෂණය කරන්න. මෙයා මේ බොක්ස් එක අරගෙන ඉවර වෙලා කරේ මේ මීයව මේක ඇතුළට දාලා මෙතනත් ලීවර් එකක් තියෙනවා. මේ යටින් කෑම එන්න පුළුවන් එළියට. මේ ලීවර් එක තද කරාට පස්සේ ලීවර් එක තද කරාට පස්සේ මේ බටන් එකක් හරි මොකක් හරි තියෙනවා. ඒක තද කරාට පස්සේ මෙතනින් ඇතුළට කෑම එනවා. ඒක මීයා මුලදි මේක දන්නේ නැහැ. මේක එකපාරක් කරාට පස්සේ මේක කොහොමද හත වෙනකොට පස්සේ ඌට හොඳ සතුටක් හොඳ බලයක් ඌට කෑම හම්බෙනවා. කෑම හම්බුනාට පස්සේ ඌ මොකද කරන්නේ? දිගින් දිගටම අතන ලීවරයට ගහ ගහ කෑම කන එක තමයි කරන්නේ. එතකොට මෙයාත් මේකෙන් දෙයක් කරා අර ඵලයට අර හොඳ දෙයක් වෙනවනම් සතුටුදායක තෘප්තිමත් දෙයක් වෙනවනම් මේ දේ දිගින් දිගට වෙද්දී ඒක ඉගෙන ගන්නවා කියලා දේ තේරුම් ගත්ත මෙතන මේ කවුගෙන්ද ප්‍රකාරක ආරෝපණ න්‍යාය ස්කිනර්ගේ. ඒ කියන්නේ යම්කිසි චර්යාවකට ලැබෙන ප්‍රතිඵලය විසින් තමයි අපේ හැසිරීම තීරණය කරන්නේ. උපස්තම්භනය කියලා කියන එක ඔයාලගේ අර කෙටි ප්‍රශ්නවල අහලා තියෙනවා. උපස්තම්භනය කියලා කියන්නේ චර්යාවක් ශක්තිමත් කරන දෙයකට. දැන් මෙතන වෙන්නේ මේ වක්‍රාකාරයෙන් මේ වගේ දෙයක් තමයි. මොකද? එයා මේ දේ කරන දෙයට එයාට කෑම හම්බෙනවා. එතකොට මේ දේ දිගින් දිගටම මෙයා කරනවා. උපස්තම්භනයක් වේ මොකද්ද? මේක මතක තියාගන්න අර කෙටි ප්‍රශ්න වලට අහනවා. අර පළවෙනි කොටසේ තියෙන අර හිස්තැන් වලට අපිට උත්තර ලියන්න. ඒකේ වගේ දේවල් වලදී අහලා තියෙනවා. පහුගිය පේපර් වලත් අහලා තියෙනවා. චර්යාවක් ශක්තිමත් කරන දෙයට අපි කියන මොකක් කියලාද? උපස්තම්භනයක් කියලා. එතකොට මෙන්න මේකෙත් මූල ධර්ම ටිකක් තියෙනවා. මේකේ තියෙන උපස්තම්භන යටතේ ප්‍රධාන මූල ධර්ම ටිකක් තියෙනවා. ධනාත්මක උපස්තම්භන නැත්තම් ප්‍රතිජනනාත්මක උපස්තම්භන. මෙන්න මේ වචනේ මතක තියාගන්න පමණක් කටින් පැටලෙවෙනවනේ. ප්‍රතිජනනාත්මක උපස්තම්භනයි ධනාත්මක උපස්තම්භනයි කියන්නේ අනිවාර්යෙන් මේ දෙකම එකක්. ප්‍රතිජනනාත්මක උපස්තම්භන ධනාත්මක උපස්තම්භන කියන්නේ එකක්. එතකොට මෙන්න මේ ප්‍රතිජනනාත්මක උපස්තම්භන කියන්නේ හොඳ දේ නැවත නැවත කිරීමට ලබා දෙන උපස්තම්භන. මොකද්ද? හොඳ දේ නැවත නැවත කිරීමට ලබා දෙන උපස්තම්භනට අපි කියනවා ධනාත්මක උපස්තම්භන. එතකොට ඍණාත්මක උපස්තම්භන කියන්නේ මොකද්ද? යම් කිසි වැරදි දෙයක් වැළැක්වීමට සිදු කරන ලබන උපස්තම්භන. අප්‍රියජනක තත්ත්වයක් ඉවත් කිරීම. ඒ කියන්නේ මේ ළමයාට ඒ වගේ තත්ත්වයක් ඉවත් කරනවා. මෙතන තියෙන පාඩම් කරනොත් අමතර ගෙදර වැඩ නොදීම. ළමයා පාඩම් කරනවා. ඒක ඉතින් අමතර ගෙදර දෙන්නේ නැති හින්දා වැඩ කරන්න වෙන හින්දා පාඩම් කරනවා. ඒක ඍණාත්මක උපස්තම්භනයක් කරන්නේ. ඒ අදහස තමයි යම් දෙයක් වැළැක්වීමට සිදු කරන උපස්තම්භන. මේකේ තව එකක් ඔයාලගේ මොඩියුල් එකේ නැහැ. තුන්වෙනි එක තමයි දඬුවම්. මේකේ මූලධර්ම තුනක් තියෙනවා. ඔයාලා හොයලා බලන්න. මූලධර්ම තුනක් තියෙනවා. ප්‍රතිජනනාත්මක උපස්තම්භන, ප්‍රතිශේධනාත්මක උපස්තම්භන, තව දඬුවම් කියලා නැත්නම් දණ්ඩනය කියලා එකක් තියෙනවා. ඒක කියන්නේ අර නරක දෙයක් කර නරක චර්යාව සම්පූර්ණයෙන්ම ඉවත් කරන පරමාන්තයෙන් කළ ලබන දෙයක්. අපි දැන් මේ කතා කරේ මොකද්ද? ආරෝපණ න්‍යාය නැත්නම් ස්කිනර්ගේ ප්‍රකාරක ආරෝපණ න්‍යාය ගැන. ඒකේ මූලධර්ම කියන්නේ ප්‍රධාන මූලධර්ම තමයි උපස්තම්භනය. උපස්තම්භනයක් කියන්නේ මොකද්ද? චර්යාවක් ශක්තිමත් කරන දෙයක්. මේ පරීක්ෂණයේදී උනේත් ඒකනේ. මොකද්ද මෙතන උනේ? මෙයාට මේ ඉවරට ගහුවට පස්සේ මෙයාට මොකද්ද ලැබෙන්නේ? කෑම හම්බෙන්නේ. එතකොට උපස්තම්භනයක් වගේ නේද? මොකද මෙයා එතකොට ටිකින් ටිකට මේ දේ සිදු කරනවා. අපි දැන් බලන්න ඕනේ මේක පන්ති කාමරයට කොහොමද උදාගන්නේ කියන්නේ. සිසුන් කරන ලමන කුඩා හෝ නිවැරදි ක්‍රියාවක් ක්ෂණික වාගය කරන්නේ. එතකොට ඒ උපස්තම්භනයක් ඒ වෙලාවෙම ක්ෂණික වාගය කිරීමක් කරාට පස්සේ එයා දන්නවා මේක හොඳ දෙයක් කියලා. එයා ඒ දේ ඉගෙනගෙන නැවත නැවත ඒ දේ සිදු කරනවා. හොඳ දේ. දැන් ඔයාලා දැන් හොඳින් පාඩම් කරොත් අන්තිම මේ දේ හොඳ ඵලයක් ලැබෙනවනේ. හොඳ විභාග පාස් වෙනවා. ඒ වගේ දෙයක් තමයි. ඊළඟ එක තියෙනවා සංකීර්ණ පාඩම් කුඩා සරල කොටස් වලට කඩා උගන්වමින් එකිනෙක පියවර සාර්ථක වන විට උපස්තම්භන ලබා දෙනවා. ඒ කියන්නේ අර වෙන වෙනම සම්පූර්ණම කොටසම ඉවර වෙලා එනකන් උපස්තම්භන ලබා දෙන්න හිටියොත් අර ගොඩක් ළමයි මග හැරෙන්න පුළුවන්.
එතකොට එයාලක වෙන වෙනම ගැටලු ඇති වෙන්න පුළුවන්. ඒ නිසා අර කුඩා කොටස් වලට බෙදලා එක එක අවස්ථාවලදී උපස්තම්භන ලබා දෙන එක තමයි සාධක. දඩුවම් දීමට වඩා ධනාත්මක උපස්තම්භන භාවිතය. මෙන්න මේ උපස්තම්භන ක්‍රියාවලිය තමයි මෙන්න මේ ප්‍රකාරකාරෝපණ න්‍යාය ප්‍රධාන වශයෙන් වලට තියෙන්නේ. පන්ති කාමරයට භාවිත කරන ආකාරය ලියුවා. ඔය උපස්තම්භන කියන කොටුවේ තියාගෙන ඒකට සම්බන්ධ කරලා ලියන්න තියෙනවා. මේ මූලධර්ම ටික වෙන වෙනම මතක තියාගන්න. දැන් අපි චර්යාවාදී න්‍යායයන් යටතේ කතා කරා. මොකද්ද කතා කරේ? තෝන්ඩයික්ගේ ප්‍රබෝධක ප්‍රතිචාර න්‍යාය කතා කරා. නැත්නම් ඒකට තව නමක් කිව්ව මොකද්ද? තත්වරද න්‍යාය කියලා. තත්වරද න්‍යාය කියලා කතා කරා. මේක කොහොමද කරේ කියලා මතක තියෙන්න ඕන. අර විස්තර කරලා ලියද්දි ලියන්න පුළුවන්. මොකද කොහොමද කරේ? මෙහා මේ පරීක්ෂණ පෙට්ටියකට පූසෙක් දාලා දීවරයක් එන්න දාලා කැම්පිනාලක් එළිය තියලා මොකද කරේ? මේ පූස දංගල ලීවරය ඇදුනට පස්සේ දොර අරගෙන එළියට එනවා. මෙයා මොකද කරේ? මේක දිගින් දිගටම බඩගින්නේ තියදී මේ පූස දැම්ම. එතකොට මෙයා කිහිප වරක් කරලා වැරදෙන ප්‍රමාණය අඩු කරගෙන ඉගෙන ගන්න එක හරියට කරා. ඒ ඉගෙනීම එයා හරියට ඉගෙන ගත්ත. මේකට ගැහුවට පස්සේ තමයි මේ දොර අරගෙන ගියේ. මේකේ ප්‍රධාන මූලධර්ම තුනක් තිබුණ ප්‍රධාන රීති තුනක් තිබ්බා. සෝදානම් පිළිබඳ රීතිය, අභ්‍යාස පිළිබඳ රීතිය, ඵලය පිළිබඳ රීතිය. ඔයාලට විභාගෙ තියෙන්නේ මේවා පන්ති කාමරයට යොදා ගන්න ආකාරය විස්තර කරන්න කියලා. දැන් මම මේ ටිකත් විස්තර කරා. හරි. ඊට පස්සේ තියෙනවා අපි කතා කරා සම්භාවාරෝප න්‍යාය. මේකත් චර්යාවාදී කියන න්‍යායක්. ඉවාන් පාව්ලෝගේ. ඉවාන් පාව්ලෝගේ මේක කරේ කොහොමද? අර බල්ලෙක් තියලා එයා මොකද කරේ? මුලින්ම කැම්පින් ගානක් තියලා බැලුවා. මේකෙත් තියෙනවා බලන්න පුළුවන්. කැම්පින් ගානට කොහොමද කෙල වැగిරෙනවා. ඊට පස්සේ සීනුව ගහලා බැලුවා. කෙල වැగిරෙන්නේ නැහැ. ඊට පස්සේ සීනුවත් එක්ක කැම්පක දුන්නා කෙල වැగిරෙනවා. අවසානයේට සීනුව ගැහුවා. ගේ කෙල වැగిරෙන මට්ටමකට ආවා. මුලින්ම කැම්පින් ගාන නිකන් දෙද්දී ඒක අනාරෝපිත උත්තේජයක්. ඒ වෙලාවේ කෙල වැగిරෙනට අනාරෝපිත ප්‍රතිචාරය. ඌ ප්‍රතිචාර දක්වනවා යම්කිසි දෙයක් ඔළුවේ ආරෝපණය වෙලාද? නැහැ. අනාරෝපිතව තමයි මේ ප්‍රතිචාරය දක්වන්නේ. සම්භාව්‍ය ආරෝපණ න්‍යාය මොකද්ද? ඒකේ ඊළඟ කොටස මධ්‍යස්ථ උත්තේජය විසිල් එක විදියට භාවිතා කරනවා. ප්‍රතිචාර දක්වනවද? නැහැ. ඊට පස්සේ අර අනාරෝපිත උත්තේජය විදියට ගත්ත කෑම එකයි මධ්‍යස්ථ උත්තේජය විදියට ගත්ත විසිල් එකයි දෙකම එකට විසිල් එක ගහලා කෑමක දීලා බලනවා. එතකොට අනාරෝපිත ප්‍රතිචාර. ඇයි ඒක තාම ආරෝපිත ප්‍රතිචාර උන්නේ නැත්තේ? ඇයි මෙතන මුලින්ම දෙන පාරනේ කෑම එක තුනට පස්සේ ගන්න. මේක කීප වාරයක් දිගින් දිගට සිදු කරන්න. එතකොට විසිල් එක ගැහුවට පස්සේ ඒක ආරෝපිත උත්තේජය වෙලා ඊට පස්සේ ආරෝපිත ප්‍රතිචාර දක්වනවා කෙලෙවකිට. මේක තමයි සම්භාව්‍ය ආරෝපණ න්‍යාය. ඒකේ මූල ධර්ම තුනක් තියෙනවා කිව්වා. ප්‍රබෝධක සාමාන්‍යකරණය, ප්‍රබෝධක විභේදනය, ඉහළ මට්ටමේ ආරෝපණ. මෙන්න මේ කොටස් තුන පමණක් ඔයාලට MCQ වලටත් අහනවා මේකෙන් අර වෙනම විස්තරයක් දීලා මේක මොන මට්ටමකටද මේක අයිති වෙන්නේ කියලා. ඒ හින්දාත් ඒක පොඩ්ඩක් මතක තියාගන්න. ඊට පස්සේ අපි කතා කරා ප්‍රකාරකාරෝප න්‍යාය. ඒක ඉදිරිපත් කරේ BF ස්කිනර්. එයා මොකද කරේ? මෙයාගේ ස්කිනර්ගේ යා බොක්ස් එකක් හදාගත්තා. ඒකට දැම්ම මී. ගාලි වලලා මේකේ තියෙන ලීවර් එක මේ ලීවරේ වැදුනට පස්සේ මෙයාට කෑම හම්බ වෙනවා. මෙයා දන්නවා දැන් මේක දිගින් දිගටම කරද්දි කෑම හම්බ වෙනවා. නවත්තන්න නැතුව මේ දේ දිගින් දිගටම සිදු කරනවා. ඒකෙන් අපිට ගන්න පුළුවන් වෙන්නේ මේ උපස්තම්භන කියන දේ. ඒ කියන්නේ යම්කිසි ඵලය කියන්නේ යම්කිසි චර්යාවක අවසානයේ ලබන ප්‍රතිඵලය ඒ අපේ හැසිරීමට තීරණය වෙනවා. අවසානයේ ඵලය සතුටුදායක යනවා. මොනවා හරි සතුටුදායක දෙයක් වෙනවා නම් ඒක අපි දිගින් දිගටම සිදු කරනවා. ඒ කියාවලිය තමයි වෙන්නේ. ඒක තමයි අපි පන්ති කාමරයේ යොදාගෙන අර සිසුන්ට ඒ ශනික උපස්තම්භන දෙන්න ඕන. අනිවාර්යෙන් ඒ වෙලාවේ උපස්තම්භන දෙන්න. නැත්තම් පන්තියේ පටන් ගනිද්දී හොඳ වැඩක් කරාට පස්සේ ඉවර වෙලා අන්තිම හොඳයි පුතා අර කලින් කරපෙක් කියලා වැඩක් නැහැ. මොකද අර එයා ඒ වෙලාවේ මේක දිහා ආරෝපණය කරගන්නවා මම හොඳ දෙයක් කරලා පස්සේ මේ වගේ දේවල් ලැබෙනවා. එතකොට ඒ දේ දිගින් දිගටම සිදු කරනවා. එහෙම තමයි ඒක පන්ති කාමරේ උදාහරණ. right. ඊළඟට අපි දැන් චර්යාවාදී න්‍යාය කතා කරා. ඊළඟට අපි යමු ප්‍රජානනවාදී න්‍යායට. ප්‍රජානනවාදී න්‍යායත් අපි කතා කරනවාද ගෙස්ටෝල්ට් න්‍යාය. ගෙස්ටෝල්ට් න්‍යාය ඉදිරිපත් කරේ කොහෙල, කොෆ්කා සහ වර්ත්ස්වයිමර් කියන මනෝවිද්‍යාඥයින්. මෙතන දැන් අර ගෙස්ටෝල්ට් කියන වචනේ පොඩ්ඩක් අලුත් වගේ හින්දා කියන්න දැන් මේ ගෙස්ටෝල්ට් කියන වචනේ හැදලා තියෙන්නේ
මේ ජර්මන් භාෂාවෙන් වචනයක් තමයි ගෙස්ටෝල් කියලා කියන්නේ. ජර්මන් භාෂාවෙන් ගෙස්ටෝල් කියලා කියන්නේ මොකද්ද? අර සමස්තය කියන අදහස. සමස්තය කියන අදහස අරගෙන තමයි මේ ගෙස්ටෝල් න්‍යාය කියලා මේ කට්ටිය මේ දෙයක් ඉදිරිපත් කරලා තියෙන්නේ. ගෙස්ටෝල් න්‍යාය ජර්මන් භාෂාවෙන් සමස්තය කියන අදහස තමයි එන්නේ. මෙයා කිව්වා යම් කිසි දෙයක් අපි දකින්න ඕනේ සමස්තයක් විදිහට. දෙයක් සංජානනය කරගන්න ඕනේ සමස්තයක් විදිහට. අම්මට කිරි දැන් දන්නේ නැහැ සංජානනය කියන්නේ මොකක්ද කියලා. සංජානනය කියන්නේ මොකද්ද? සංජානනය කියන්නේ අපි දෙයක් තේරුම් ගන්නේ කොහොමද කියලා. අපි දෙයක් අවබෝධ කරගන්නේ කොහොමද කියලා. දැන් පාරේ යද්දි ඔන්න ඔයා දන්න ඔන්න බස් එකක් යනවා. අපි දැන් කියනවා මේක බස් එකක් කියලා සංජානනය කරගන්නවා. මේ දේ හඳුනගෙන තේරුම් ගන්න. මේ කියාවලියට තමයි සංජානනය කරගන්නවා කියන්නේ. එතකොට ගෙස්ටෝල්ට කිව්වේ මොකද? මේ දේ සංජානනය කරගන්න ඕනේ සමස්තයක් විදිහට දකින්න එක. එයාලා අර ප්‍රධාන අරමුණ උනේ ඒ සංජානනය කියලා ගන්න එක ප්‍රධාන සමස්තයක් විදිහට දකින්න. හරි. එතකොට හැමදේම බලන්න ඕනේ මේ මෙයාලා කිව්ව විදිහට. දැන් මොකක් හරි සිතුවිල්ලක් තුළ වෙන්න පුළුවන්, චර්යාවක් වෙන්න පුළුවන්. මේ හැමදේම සමස්තයක් විදිහට බලන එක තමයි මේක කිව්වේ. එතකොට සංජානනයේ ප්‍රධාන මූලධර්ම තියෙනවා. මේ ගෙස්ටෝල්ට් න්‍යායේ දැන් සංජානනයේ පදනම් කරගෙන කරේ. මේකෙත් ප්‍රධාන වශයෙන් මූලධර්ම නැත්තම් නීති තියෙනවා. ඒ ටික අපි දැන් කතා කරමු. ප්‍රධාන වශයෙන් ඔය තියෙනවා රූප පසුබිම් සංජානනය කියලා. නැත්තම් රූප පිටුවල සංජානනය. හරි. රූප පිටුවල සංජානනය කියන්නේ යම් වස්තුවක් පසුබිමින් වෙන් කර හඳුනා ගැනීම. ඒ කියන්නේ අර යම් කිසි වස්තුවක් එකපාරක මේ ඒ රූපේ විදිහට දකින්නත් පුළුවන්. ඒකේ බෑග්ග්‍රවුන්ඩ් පසුබිම දකින්නත් පුළුවන්. එක වෙලාවක පසුබිම දකිනවා අනිත් වෙලාවක පසුබිම නැතුව අදාළ රූපේ දකිනවා. ඒ විදිහට සංජානනය කරගන්නත් පුළුවන්. ඊට පස්සේ සමීපතා සංජානනය කියනවා. ළඟින් පිහිටි දේ එකට කාණ්ඩ ලෙස දැක්වීම. ඊපස්සේ සාමාන්‍යතා සමානතා සංජානනය. සමාන ලක්ෂණ ඇති දේ එකට කාණ්ඩයක් ලෙස දැක්වීම. ඊට පස්සේ තියෙනවා සංයුතතා සංජානනය. අසම්පූර්ණ රටාවන් මනසින් සම්පූර්ණ කර දැක්වීම. ඒ කියන්නේ සමස්තයක් විදිහට දකින එක හරිම ලේසියි. දැන් සංයුතතා කියන්නේ දැන් හිතන්නකෝ ඔන්න බෝඩ් එකක ඇඳලා තියෙනවා වෘත භාගයක්. වෘතේ සම්පූර්ණ කරලා නැහැ පොඩ්ඩක් ඉතුරු කරලා ටිකක් ඉතුරු කරලා ඇඳලා තියෙනවා. ඔයාගෙන් අහනවා අර බෝඩ් එකේ ඇඳලා තියෙන්නේ මොකක්ද කියලා. ඔයාලා කියන්නේ මොකක්ද? වෘතයක් කියලා. අයර සම්පූර්ණ කොටස අපි ඒ ඉතුරු ටික සම්පූර්ණ කළ සමස්තයක් විදිහට තමයි අපි දකින්නේ. සමචතුරස්‍රයක් ඇඳලා ඒක සම්පූර්ණ කරන්නේ නැතුව අන්තිම කොනස මැකිලා වගේ තිබ්බොත් අර බෝඩ් එකේ තියෙන්නේ මොකද්ද කියලා ඇඳලා තියෙන්නේ කොහොමද අපි කියන්නේ සමචතුරස්‍රයක්. අපි ඔළුවෙන් සංජානනය කරගන්නවා මනසින් සංජානනය කරගන්නවා අර සමස්තය විදිහට. ඒක තමයි මේකේ කියන්නේ. එතකොට මේ ගෙස්ටෝල් න්‍යාය කොහොමද අපි පන්ති කාමරයට යොදාගන්නේ? පාඩමක් ඉගෙනීමේදී කොටස් වෙන්වෙන් ඉගෙනීමට පෙර මුලින්ම මුළු පාඩම පිළිබඳ සමස්ත චිත්‍රයක් සිසුන්ට ලබා දීම. අපි මේක පන්ති කාමරයට ගියාට පස්සේ කරනවා. දැන් හිතන්න වැස්ස ගැන මාතෘකාවක් තියෙනවනේ පොඩි පන්තියකට. අපි මොකද කරන්නේ? වැස්ස ගැන එක්ක සින්දුවක් දානවා මුලින්ම. එතකොට මොකද වෙන්නේ? ළමයා අහන් ඉන්නවා. එතකොට පාඩමේ සම්පූර්ණ වැස්ස ගැන අපි කියලා දෙන්න කලින් අපි අර ප්‍රවේශය හැටියට සින්දුවක් දානවනේ. එතකොට වැස්ස ගැන අර කවිය ළමයා හොඳට සින්දුව හොඳට අහන්නේ. එතකොට අර සමස්තය පිළිනා අද කරන්නේ මෙන්න මේ දේවල් ගැන කියලා සංජානනය එයාලා හඳුනා ගන්න. අවබෝධයක් ලබා ගන්න. ඒක තමයි මේ ගෙස්ටෝල් න්‍යාය පන්ති කාමරේ යොදා ගන්න විදිහ. සමස්ත චිත්තස්තුන්ටවාදී ගීතයක් හෝ කවියක් රසින්න සමස්තාර්ථය තේරුම් ගැනීම. හරි. තව තියෙනවා දැන් අර ඔයාලා ඉගෙනුම් ආධාර කරා යනවනේ. ඉගෙනුම් ආධාර කියලා ගිහිල්ලා යාළුවට අර ඉස්සරහින් තිබුණ පස්සේ එයාලා ඒදේ දැන් එන්ජිම ගැන කියන එන්ජිම කාක්කුතුලිය ගිහිල්ලා අපි කුරුමේසුඩින් තියෙනවා. එතකොට අද මෙයා කියලා අද කියලා දෙන්නේ එන්ජිම ගැන කියන පාඩම කියලා දෙන්න කලින් අවබෝධයක් ළමයිට යනවා. හරි. අපි දැන් මේ කතා කරේ ප්‍රජානනවාදී ඉගෙනුම් න්‍යාය ගෙස්ටෝල්ට් න්‍යාය. දැන් මම හිතනවා ඒක තේරෙන්නේ නැති කියලා. ගෙස්ටෝල්ට් න්‍යාය කියලා කියන්නේ වචනේම තේරුම මොකක්ද තමයි සමස්තයක් ලෙස බැලීම. මේවා ප්‍රධාන වශයෙන් අරමුණු කරේ සංජානන නියමයන්. මෙයා ගුව දෙයක් සංජානනය කරගන්න ඕනේ ඕනම දෙයක් සංජානනය කරන්න ඕනේ. සිතුවිල්ල, චර්යාවක් වෙනත් ඕනම දෙයක් වෙන්න පුළුවන්. සමස්තයක් බලන්න විදියට බලන්න ඕන කියලා. ඒ ගෙස්ටෝල් න්‍යාය පන්ති කාමරයට යොදා ගන්න විදිහට අපිට දැන් ප්‍රශ්න බලහන්. එතකොට ලියන්න දැන් අපි සමස්තයක් විදිහට
පාඩමේ අර දේ කරුණු කියලා දුන්න පස්සේ අපිට පාඩම ඉදිරියට කරගෙන යන්න පහසු වෙනවා. මේ දේවල් අපිට තියෙනවා. දැන් සමස්තය අණු කොටස් වලට බෙදා ගනිමින් පාඩම් අන්තර්ගතයේ ශිෂ්‍යයාට ගැළපෙන ආකාරයට වටහා දීමට උත්සාහ කරනවා. එහෙමත් කරන්න පුළුවන්. අර ඉගෙනුම් ආධාරක සීන් එක මතක තියාගන්න. එතකොට ඔයාලට මේක ගලපලා ලියන්න පුළුවන්. හරි. මම හිතනවා ඔය අපි මං කියලා දීපු ඉගෙනුම් න්‍යායන් ටික ඔයාලට පැහැදිලි ඇති කියලා. අපි දැන් පරි ප්‍රශ්නයක් සාකච්ඡා කරමු. හරි. මෙතන තියෙනවා මේ පහුගිය පාස් පෙළේක ප්‍රශ්නයක්. මෙතන තියෙනවා ඉගෙනුම් සම්බන්ධයෙන් න්‍යායන් ගණනාවක් ඉදිරිපත් ඇත. ඒ අතර සම්භාවන ආරෝපණ න්‍යාය වේ. සම්භාව ආරෝපණ න්‍යාය කෙටියෙන් හඳුන්වන්න. මේකට පුතේ දෙන්න ලකුණු 2යි. ඒ නිසා පිටු ගණන් හැරි ගණන් ලියන්න එපා. ලකුණු 2යි කොච්චර ලිව්වත් දෙන්නේ. සම්භාව ආරෝපණ න්‍යාය කෙටියෙන් හඳුන්වද්දී අර අපි කිව්වේ අනාරෝපිත උත්තේජය ආරෝපිත උත්තේජය බවට පත් වීම. ඒකත් ගලපලා අපි ලියනවා. කියන්නේ ස්වාභාවික ප්‍රබෝධකයක් වෙනුවට වෙනත් ප්‍රතිචාරයක් ආරෝපණය කළ හැකි බව තමයි ස්කිනර් කිව්වේ. ඒ කියන්නේ අනාරෝපිත උත්තේජය ආරෝපිත උත්තේජයක් බවට පත් කරනවා අවසානයේ. මෙන්න මේ වචන ටික දාලා ඔයාලා පොඩි කෙටි පිළිතුරක් ලිව්වා නම් ඇති. හැබැයි අර අනාරෝපිත උත්තේජයක් ආරෝපිත උත්තේජයක් බවට පත් කරනවා කියන මේ වචන ටික මේකේ තියෙනවා. ඔයාලට තේරෙන්නේ නැද්ද කොච්චර ලේසිද කියලා? හ්ම්. ඊට පස්සේ තමයි මේ ප්‍රධාන මූලිකාංග දෙකක් කෙටියෙන් පැහැදිලි කරන්න. අපි කතා කරා මොකද්ද? ඉහළ මට්ටමේ ආරෝපණ. මේ තියෙන ඉහළ මට්ටමේ ආරෝපණ තියෙනවා. ප්‍රබෝධක සාමාන්‍යකරණය තියෙනවා. ප්‍රබෝධක විභේදනය තියෙනවා. ඊට පස්සේ මෙන්න මේකින් දෙකක් අපිට කෙටියෙන් පැහැදිලි කරන්න කියලා තියෙනවා. ප්‍රබෝධක සාමාන්‍යකරණය කියන්නේ මොකද්ද? ආරෝපිත ප්‍රබෝධකයකට සමාන වෙනත් ප්‍රබෝධකයන්ටද ප්‍රතිචාර දැක්වීම. ඒ කියන්නේ සාමාන්‍යකරණය කියන්නේ ඒ වගේ සමාන අර බල්ලා විසිල් එක වගේ ශබ්ද වෙනත් දේවල් වලටත් කෙලවැగిරෙනවා. ප්‍රබෝධක විභේදනය කියලා කියන්නේ මෙයා හඳුනා ගන්නවා මේ විසිල් එක මේ බෙල් එක සත්‍යයක් කියලා. ඉහළ මට්ටමේ ආරෝපණ කියලා කියන්නේ එක් ආරෝපිත ප්‍රබෝධකයක් පදනම් කරගෙන තවත් නව ප්‍රබෝධකයක් සම්බන්ධ කිරීම. පිට දැන් අර විසිල් එක වෙනුමට බල්බයක් වුණොත් ඒකත් එක්ක සම්බන්ධ කරන්න පුළුවන්. ඒ ලයිට් එක දැම්මම පස්සේ එයා හිතනවා කැම දෙනවා කියලා. අන්න ඒ වගේ කෙටි විස්තරයක් ලියන්න තියෙන්නේ. ඊළඟ අන්තිම එක තියෙනවා ඉහත ඉගෙනුම් න්‍යාය අනුව පන්ති කාමරයේ පියජනක ස්ථානයක් බවට පත් කර ගැනීමට ඒ කියන්නේ මේ සම්භාවාරෝපණ න්‍යාය අනුව පන්ති කාමරයේ පියජනක ස්ථානයක් බවට පත් කර ගැනීමට ගුරුවරයාට ගත හැකි ක්‍රියාමාර්ග තුනක් නිදසුන් සහිතව විස්තර කරන්න කියලා. මේක පොඩ්ඩක් ඔයාලා විස්තර කරලා ලියන්න ඕන. මොනවද? අර තෘප්තිමත් ඉගෙනුම් සිද්ධි භාවිතා කරන්න. අර බිය ලැජ්ජාව වැනි කරුණු ළමයා තුලින් අයින් කරලා දාන්න ඕන. කියන්නේ මේ වගේ දේවල් වළක්වන්න. අර කලින් අපි උගන්වපු දේවල් මෙයාලට අත්දැකීම් වරින් වර සිහිපත් කරන්න ඕන. මොකද දැන් අර අපි අතන කරෙත් එහෙමනේ. අර එකපාර කරාම දෙතුන් පාරක් එක්කාට පස්සේ තමයි යා දෙයක් ඉගෙන ගන්න. අපි එකපාරක් විෂය කරුණක් උගන්වලා ඉවරලා ආයේ ඒක හැම ඊළඟ කොටසට ගියාට වැඩක් නැහැ. මේක දෙතුන් පාරක් අපි කියලා දෙන්න ඕනේ. එතකොට තමයි යාට මතක හිටින්නේ. අන්නේ කියාවලිය තමයි මෙතන වෙන්නේ. ඊට පස්සේ ආයාපච්චාරය නිරුද්ධණය කරන්න ඕනේ. දැන් ප්‍රබෝධක විභේදනයෙන් අපි කතා කරේ. එයා අර බෙල් එකටත් මේ කෙල වැగిරෙනවා නම් ඒතකොට වැඩක් නැහැ නේ. ඒ කියන්නේ අයහපත් දේවල් ඒ දේවල් අයින් කරන්න. ඒ දේ මට ඕන දෙයට විතරක් අවධානය දෙන විදිහට අපි හදන්න. ඒ විදිහට අපි කරාට පස්සේ ගුරුවරයාට පන්ති කාමරේ පේජනක ස්ථානයක් බවට පත් කරගන්න පුළුවන්. මේක විස්තර කරලා ලියන්න තියෙනවා. මං හිතනවා දැන් අද අපි කියලා දීපු ටික ඔයාලට හොඳට තේරුණා කියලා. එච්චර අමාරු නෑ කියලා ඔයාලටම දැන් තේරෙයි මේ ඉගෙනුම් පාඩම. මේකේ උදාහරණත් එක්ක ඔයාලට තේරෙන විදිහට උදාහරණත් එක්ක මේක මතක තියාගන්න. එතකොට මේක උත්තර ටික ගලපලා ඔයාලට ලියන්න ලේසි. හරි. මේ පාඩමේ නොතේරුම් තැනක් තියෙනවා පුතේ chat එකට දාන්න. මට මේ කොටස තේරුන්නේ නැහැ කියලා හරි.
තුන්වෙනි එකට උත්තර. දැන් තුන්වෙනි එකේ ප්‍රශ්නේ තියෙන්නේ ඉහත ඉගෙනුම් න්‍යාය අනුව පන්ති කාමරයේ පියජනක ස්ථානයක් බවට පත් කර ගැනීමට ගුරුවරයාට ගත හැකි ක්‍රියාමාර්ග මොනවද කියලා. ඒ කියන්නේ අර මේ සම්භාව්‍ය ආරෝපණ න්‍යාය පදනම් කරගෙන පන්ති කාමරය තුල පියජනක ස්ථානයක් බවට පත් කර ගැනීමට කරන්න පුළුවන් දේ. තෘප්තිමත් ඉගෙනුම් සිද්ධි ඇති කරන්න. ඒ කියන්නේ ළමයට මේක අර පීඩාකාරී විදිහට උගන්වලා හරියන්නේ නැහැ. එතකොට එයා ඒ විදිහට තමයි ආරෝපණය වෙන්නේ. ඊළඟට තමයි මම කිව්වා බිය ලැජ්ජා වැනි කරුණු වළක්වන්න ඕනේ. ඒ කියන්නේ ළමයෙක් ඉදිරිපත් වෙන්න බියයි යම්කිසි වෙන වෙන දේවල් වලට ලැජ්ජාව තියෙනවා, බය තියෙනවා. ඒ දේවල් තිබුණොත් හරියට ඉගෙනුම් කියාවලිය සිදු වෙන්නේ නැහැ. එතකොට පන්තිකාමරේ බියජනක ස්ථානයක් බවට පත් වෙන්නේ නැහැනේ. අර මං කිව්වේ ළමයා ගුරුවරයා කෝට් අරන් ගිහිල්ලා අර ඒ විදිහට හිටියොත් ළමයාට යන්නේ වැරදි ආකල්පයක්. වැරදි ආකල්පයක් ඔළුවට ගියාට පස්සේ යාළුවා අර සාමාන්‍ය විදිහට ඒ ඉගෙනුම් කියාවලිය නිරත වෙන්නේ නැහැ. ඊට පස්සේ මම කිව්වා අර කලින් ඉගෙනුම් අත්දැකීම් වරින් වර සිහිපත් කරනවා. නැවත නැවත මතක් කරන්න. එතකොට තමයි ඒ දේ ඉගෙන ගන්නෙ. මේක තමයි තුන්වෙනි එකට උත්තරේ. ආයපච්චර්යා නිරුද්ධණය කරලා දාන්න ඕන. ප්‍රබෝධක විභේදනය කියන එක කියනවා. ප්‍රබෝධක විභේදනය කියලා කියන්නේ අර වෙනස් ප්‍රබෝධකයන් එකිනෙක වෙනස් කර හඳුනා ගැනීම. මේ කියන්නේ අර බෙල් එකයි විසිල් එකයි දෙකම එකපාර ගැහුවට පස්සේ මෙයා හඳුනා ගන්නවා මේ වදින්නේ බෙල් එක. මේ වදින්නේ විසිල් එක. එතකොට කෙලවැగిරෙන්න ඕනේ විසිල් එකනේ. කැම දෙන්නේ විසිල් එක ගැහුවට පස්සේ. නැත්තම් ලියුම් කාර්යය ඇවිල්ලා බෙල් එක ගැහුවත් මුගේ කෙලවැගිල්ල වඩා නැහැ. එතන වෙන් කර හඳුනාගෙන වෙනස් ප්‍රබෝධකයන් එකිනෙකට වෙන් කර හඳුනාගෙන අදාළ එකට පමණක් ප්‍රතිචාර දැක්වීම තමයි ප්‍රබෝධක විභේදනය කියලා කියන්නේ. හරි. අද අපි කතා කරේ දැන් මේ ඉදුරුම් න්‍යාය පළවෙනි කොටස. අපිට තව ඒක ඉතුරු වෙනවා නිර්මාපී ඉගෙනුම් න්‍යායන් කියන කොටස. එතන ලොකු දෙයක් නැහැ. මොකද අමාරු ටික තියෙන්නේ මේ ටිකේ. අපිට මේ පාඩමෙන් ඒ ටික කතා කරා. ඔයාලට මම හිතනවා පැහැදිලි වෙන්නේ නැති කියලා, ඒ ටික තේරෙන්නේ නැති කියලා. මේ ටිකෙන් ප්‍රශ්න ටික දිගින් දිගට කරන්න. දැන් මේ ඔයාලා මේ පාස් පේපර් ටික අරගෙන ඉවරලා බලන්න මේ මේකෙන් ආපු ප්‍රශ්න ටික බලන්න. අරගෙන ඉවරලා අද දැන් කියලා දීපු ටිකත් එක්ක තව මොඩියුල් එකත් බලලා ඒ ටිකත් බලලා හොඳට ඔයාලා මේ ප්‍රශ්න ටික ලියන්න බලන්න. දැන් අර ඉගෙනුම් කියන පොඩක් කට්ටිය අත්හැරලම දානවනේ. ඒ වුණාට ඔයාලට දැන් තේරෙනවා ඇති හරිම ලේටි මේවට උත්තර ලියන්න. ගලබල් ලියන්න තියෙන්නේ. අර මූලධර්ම ටිකයි මේක වෙන සිද්ධියයි මතක තියෙන්න ඕන. ඒ මතක තිබුණාට පස්සේ මේ ටික උත්තර ලියන්න පුළුවන්. ඔයාලා දැන් හැමපාරම අනිවාර්යෙන් ඉගෙනුම් න්‍යායන් වලින් ප්‍රශ්නයක් එනවනේ. අවුරුදු 3-4ක විතර මම හැමදාම කියනවා වගේ අවුරුදු 3-4ක විතර එක පේපරයක් අරන් ඊළඟ පේපරයට කරන්න යන්න එපා. අවුරුදු 3-4ක විතර පේපර් ටික ගන්න. අරගෙන ඉන්න මේ ප්‍රශ්න ටික ඔයා බලන්න කොහොමද වෙනස් වෙලා තියෙන්නේ. එතකොට ඔයාලට හිතා ගන්න නැගි කොච්චර එක ළඟින් යන ප්‍රශ්නද තියෙන්නේ කියලා. අර මූලධර්ම ටික මතක තියාගන්න. ඒක පන්ති කාමරයට යොදා ගන්න විදිය මතක තියාගන්න. ඔයගෙන් එහා ඊට වඩා දෙයක් අහන්නේ නැහැ ඔයාලට. ඒ නිසා මේ ටික විස්තර කරලා මතක තියාගෙන ප්‍රශ්න වලට පේපර් වලට උත්තර ලියන්න වැඩි කාලයක් නැහැ. මහන්සි වෙලා වැඩ කරන්න. මේ ප්‍රශ්නේ හොඳට තේරෙන ඉගෙනුම් පාඩමෙන් ආයේ ලකුණු සම්පූර්ණයෙන්ම ගන්න පුළුවන්. හරි.